මචන්ලා තවත් වීඩියෝ එකක් අරන් ආවා. ටිකක් ගොඩ කාලෙකින් තමයි වීඩියෝ එක අරන් ආවේ. මේ ඔයගොල්ලෝ දැක්කද මේ ඊයේ පෙරේදා මේකේ තිබුණා මේ පොඩි දරුවෙකුට පහර දෙන මේ වීඩියෝ එකක්. අම්මා හරි කාව හරි ගෑණියක් අම්මා කියලා තමයි වීඩියෝ එක සඳහන් වෙන්නේ නම්. ඒ චූටි දරුවෙකුට නේ. තව කකුල් දෙකට වෙර අරගෙන හිට ගන්නවත් බැරි මේ පුංචි දරුවෙකුට කෝට්ටෙන් පහර දෙන හැටි බලන්න. ඇයි මෙහෙම වෙන්නේ අපේ මිනිස්සුන්ට නේ? මේ මිනිස්සුන්ට මොනා වෙලාද තියෙන්නේ කියලා හිතා ගන්න බෑ අපේ රටේ අපේ මේ මිනිස්සුන්ට. මොන තරම් ලස්සන තිබුණු රටක්ද මේ, මොන තරම් ලස්සන හිත්ද අපේ මිනිස්සුන්ට තිබ්බේ. මේ ජාති භේද ඇවිල්ලා එකමුතුකම නැති වෙලා මිනිස්සු වෛර වෙලා ක්‍රෝධ වෙලා මිනිස්සුන්ගේ හැඟීම් කුලප්පු වෙලා දරු පැටව් පේන්නේ නෑ, නෑදෑයෝ පේන්නේ නෑ, තමන්ගේ මිනිස්සු පේන්නේ නෑ. මිනිස්සුන්ට මොකද මේ වෙලා තියෙන ප්‍රශ්නේ තියෙනවා. මේ දරු පැටියට මේ පහර දෙන හැටි දැක්කහම මේ අම්මෙක්ද? අම්මෙක් වෙන්න බෑ දරුවෙක් වදපු පමණින්. ඒ දරුවට සලකන විලාසෙනුත් මේ අම්මගේ ස්වරූපය පෙන්වන්නට ඕනේ. මේ වීඩියෝ එක බලධරයන්ගේ ඇස ගැටෙනකම් ෂෙයා කරපල්ලා මචන්ලා. මේ වගේ අම්මලාට දඬුවම් දෙන්න ඕනේ මේ සියලුම අම්මාවරු හැදෙන්න. තමන්ගේ දරුවට මෙහෙම පහර දෙනවද? මේ වීඩියෝ එක මම කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි ලින්ක් එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න. මේ වගේ අම්මලාට සාපයක්ම වේවා. මේ වගේ අම්මලා මේ රටෙන් දුරුම වේවා. අපේ ජාතියෙන් දුරුම වේවා. මේ රටේ එකමුතුකම නැති වෙලා තියෙන්නේ මේ වගේ මේ හැඟීම් හිත් නැති මිනිස්සු නිසා. කරුණා කරලා මචන්ලා මේ වීඩියෝ එක දකින්නකන් ෂෙයා කරපල්ලා. බොහොම ස්තුතියි.